සමාජ මාධ්‍ය කැළඹූ ගයත්‍රිගේ අලුත්ම පාර්ට්නර් ගැන මුල්වරට හෙළි වූ දේ. මේ වන විට සමාජ මාධ්‍ය තුළ ජනප්‍රිය රංගන ශිල්පිනී ගයාත්‍රී ඩයස් පිළිබඳව බොහෝ පුවත් මැවෙනවා. එයට හේතුව වන්නේ ගයාත්‍රී ඩයස් මීවන්ත ජයවීර නම් තරුණයෙකු තමන්ගේ පාර්ට්නර් ලෙස තෝරා ගැනීමත් සමගයි. සමාජ මාධ්‍ය තුළ බොහෝ පිරිස් පවසන්නේ ඔවුන් පෙම්වතුන් බවයි. නමුත් ගයාත්‍රී ඒ පිළිබඳව පවසන්නේ මෙවන් කතාවක්. පාරේ අසරණ වෙලා ඉන්න බල්ලෝ පූසෝ වෙනුවෙන් ඉන්න තැනක් හදාගෙන මම යනවා. ඔවුන්ට බේත් ටික කරලා කන්න බොන්න දෙන්න පුළුවන් සාමාන්‍ය තැනක්. ඇත්තටම මම මේ දවස් ඔය වැඩේටත් කාලය යොදවලා තියෙන්නේ. මේ අදහස මට ආවෙත් ලංකාව පුරා ඇවිදින කොටයි. මේ වගේ වැඩක් ඇත්තටම කරන්න තනියම බෑ. ඉතින් මේකට තව කවුරු හරි ඉන්න ඕන. ඒ වැඩේට මම ගොඩ කාලයක ඉඳලා කවුරු හරි හොය හොය හිටියේ. එහෙම වෙලාවක තමයි මගේ මේ වැඩේට මගේ පාර්ට්නර් හම්බ වෙන්නේ. ඔහු දුර පළාත්වල ඇවිදින තරුණයෙක්. නම මීමන්ත ජයවීර. ඉතින් මම මේ වැඩේට ඔහුව තෝරගත්තා. ඔහුත් එක්ක අපි එහෙට මෙහෙට ඇවිදලා පොඩි පොඩි වීඩියෝ පට කිහිපයක් අරගත්තා. මොකද සමහර අය හුඟක් වෙලාවට මේ හැම දෙයක්ම වැරදියට තේරුම් ගන්නවා. එහෙම දෙයක්ද කොහෙද වෙලා තියෙන්නේ? මම නම් මේ ගැන එච්චර හිතන්නේ නෑ. මම කරන වැඩේට තමයි මම මූලිකත්වය ලබා දෙන්නේ. යනුවෙන් ඇය පවසා තිබුණා.